දුන් ලක්ෂ සංඛ්‍යාත ජනතාවකට සතුට සොම්නස ගෙන දීපු චමත්කාරය ආස්වාදය ගෙන දීපු ඒ උතුම් කලාකරුවාන සනත් නන්දසිරි මහතානන් වියෝ වෙලා අවුරුදු 3ක් ගත වෙන අවස්ථාව නේ. ඉතින් මේ කාලේ වෙනකොට අපි දන්න කියන ඒ පරම්පරාවල් වල හැමෝම ගිහිල්ලා තියෙන බොහෝ වෙලාවට. ඉතින් අද දිනේදී මේ වසර 3ක් ගත වෙන අවස්ථාවේදී එතුමානන් වෙනුවෙන් අපේ කල්යාණි ගේගණගේ ශානි මහත්මිය මේ පින්කම සිද්ධ කරන්නේ බොහෝම ආදරයෙන් යුක්තව, බොහෝම ලෙන්ගතුව, ඉතාමත්ම සෙනෙහසින් යුක්තව ඒ අපි හැමෝම ආදරය කරපු සනත් නන්දසිරි උතුම් කලාකරුවානන්ට සාංසාරික වශයෙන් යහපතක් සුගතියක් වේවා, උතුම් වූ නිවන් සුව පසක් කරගන්නට හේතු වාසනා වේවා කියලා අපිට හැමදාම මතක් වෙනවා පොය දවසට මේ ගීත නිර්වාණ ස්වර්ණධාර වෙන්නේ. ඉතාමත්ම ලයාන්විත විදියට, අරුත් බර විදියට, හැඟීම් බර විදියට, අතිශයින්ම ඒ සංගීත ශාස්ත්‍රයට අනුකූලව ඒ ගායනා සිද්ධ කරන්නට යෙදුණා, සංගීතය කටයුතු කරන්නට යෙදුණා මහාචාර්යවරයෙක් විදියට නිපුණ ඉතාමත්ම ශ්‍රේෂ්ඨතම ගෞරව නාමය ඉන්දියන් ඒ ශාස්ත්‍රීය ලෝකයෙන් දිනාගනු ඒ කලාකරුවාණන් වෙනුවෙන් අපි මේ විදියට පින් දහම් කරලා පින් පැමිණවීම බොහෝම වටින දෙයක්. අපේ මුළු දේශීය කලා ලෝකයේම පැහැපත් කරපු, වර්ණවත් කරපු, ගීතවත් කරපු ඒ උතුම් කලාකරුවාණන්ට ඒ වගේම උතුම් මනුස්සකම් වලින් පිරුණු ශාස්ත්‍රීය ලෝකයේ ශ්‍රේෂ්ඨත්වයෙන් ලැබුණු එතුමාලන්ට මේ සංසාර ගමනේදී සුවපත් භාවයක්ම වේවා, සුගත ජීවිතයක්ම වේවා, නිවන් සුව පසක් කරගන්නට හේතු වාසනා වේවා කියලා අපි මේ පින්කම් කරනවා. විශේෂයෙන්ම ශානි කල්යාණි ගිලන්ගේ ඒ සොහොයුරිය ඉතාමත් උවමනාවෙන් මේ පින්කම මේ උතුම් වූ බුද්ධ පූජාවෙන් පූජාව සිදු කරන්නේ. පහන් දැල්වලා, සුවඳ දුම් දැල්වලා, සුවඳ මල් පූජා කරලා, විශේෂ ගිලන්පස පූජා සිදු කරලා මේ අවස්ථාවේදී අපි උතුම් බුද්ධ පූජා පවත්වනවා, පිරිත් දේශනාව පවත්වනවා. විශේෂයෙන්ම මේ අවස්ථාවට සුදුසු පරිදි චතුරාර්ය භාවනාව, අවිද්‍යාව පත්‍ය මේ සංසාරේ අපි හටගන්න හැටි, නිරුද්ධ වෙන විදිය අපිට කියා දුන් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රේෂ්ඨ දේශනාව අපි සජ්ජායනා කරනවා. අකරණීය සූත්‍රය කියලා අපේ ඒ හිතවත් සනත් නන්දසිරි මහතානන් ප්‍රධාන සියලු මියගිය ඥාතීන්ට, සියලු ලෝක සත්වයන්ටම අපි මෙත් සිත පතුරවනවා. ඉතින් මේ වෙලාවේදී පළමුවෙන්ම පන්සිල් ගන්න නමස්කාරය කියන්න. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු.. භගවා.